අයිබෝවන් තවත් වීඩියෝ එකකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් පහුගිය සෙනසුරාදා මම YouTube community post එකක් සහ Instagram post එකක් කරහා යහුවා ඕගොල්ලොන්ට රූපලාවන්‍ය සම්බන්ධ ගැටලු තියෙනවා නම් මට යොමු කරන්න කියලා. ඉතින් Instagram එකේ නම් මම ගොඩකට ඒ වෙලෙ උත්තර දුන්නා. ඉතින් මම හිතුවා දැන් YouTube post එකට මම හිතන්නේ comments 350කට විතර ආසන්න ප්‍රමාණයක් ලැබිලා තියෙන ප්‍රශ්න. ඉතින් ඒ වගේම මම අර ගොඩාක් දෙනෙක් අහලා තිබුණ පොදු ප්‍රශ්න කීපයක් තෝරගත්තා මේකෙන් උත්තර දෙන්න ඕනි කියලා. හරි එහෙනම් අපි බලමු මොනවද මේ ප්‍රශ්න කියලා. ඉතින් මුලින්ම කියන්න ඕනේ ඔය අද නම් මුලින්ම මගේ YouTube වීඩියෝ එකක් බලන්නේ මගේ channel එකට ආදරෙන් පිළිගන්නවා සහ තාමත් මගේ channel එකට subscribe වෙච්ච නැති කෙනෙක් නම් ඔයා සහ හැමදාමත් ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරන්න. එතකොට ඔයාට මේ වැදගත් රූපලාවන්‍ය සම්බන්ධ videos miss කරගන්නේ නැතුව බලන්න පුළුවන් සහ bell icon එකත් press කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා අහපු බහුතරයක් ප්‍රශ්න වලට මම වෙනම වීඩියෝස් කරලා දාලා තියෙනවා කලින්. ඉතින් ඒවා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේ වැඩි විස්තර සහිතව සහ home remedies ඔයගොල්ලන්ට ගෙදරදීම කරගන්න පුළුවන් දේවල් මොනවද වගේ ගොඩාක් විස්තරත් එක්ක ඒ වීඩියෝස් තියෙනවා. ඔයගොල්ලන්ට ඒවා මෙන්න මෙතන අකුරක් වගේ සලකුණක් තියෙනවා. එතන ප්‍රෙස් කරපු ගමන් ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් ටික බලා ගන්න පුළුවන් වෙන විදිහට මම දාන්නම්. එහෙම නැත්නම් මගේ channel එකේ profile picture එක තියෙන්නේ. අන්න ඒ ෆොටෝ එක ක්ලික් කරපු ගමන් ඔයාව මගේ channel එකට යනවා. එතනිනුත් බලා ගන්න පුළුවන් මොනවද මම දාලා තියෙන videos කියලා. ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබුණ ප්‍රශ්නේ තමයි මුළු ඇඟම එක පාටක් කරගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ uneven skin tone කියලා කියන්නේ හැම එක තැන් එක පාටයි. කට වටේ වෙන්න පුළුවන්, නහය වටේ වෙන්න පුළුවන්, බෙල්ල වටේ, එතන වැලමිට, කකුල්. ඉතින් ඒකට අපිට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා අහලා තිබුණා. ඉතින් මම මෙතනදී කෙටියෙන් කියන්නම්. ඉතින් ඒකට ගොඩක්ම හේතු වෙන්නේ ඉරේලියට අධික ලෙස නිරාවරණය වුණාම අපේ හැම ඉරේලියෙන් ආරක්ෂා කරන්න ඕන නිසා අපේ හැම විසින්ම මෙලනින් නිෂ්පාදනය වැඩි කරනවා. ඉතින් මේ මෙලනින් වැඩි වෙන්න තමයි අපේ හැමේ අඳුරු බව ඇති වෙන්නේ. ඉතින් හැමේ ඇතිවන ගොඩාක් පැල්ලම් වලට හිරු කිරණ හේතුවක් වෙන්න පුළුවන්. මම ඒක හැමදාම කියන දෙයක්. ඉතින් ඒ නිසා තමයි මම නිතරම කියන්නේ හොඳ sun protection එකක් ඔයගොල්ලෝ ගන්නම ඕනේ. අත්වලට, කකුල් වලට සහ මූණට තමන්ගේ හැමට ගැලපෙන විදිහට මේ දේවල් තෝරගන්නත් වග බලා ගන්න ඕනේ. වෙන එකට අමතරව ජාන හේතුවක් වෙන්නත් පුළුවන් මේකට. වායු දූෂණය. එතකොට අවුරුදු 30 විතර පන්නහම කාන්තාවන්ගේ ඇඟේ ඇති වෙනවා හෝමෝනල් ඉම්බැලන්ස් එකක්. එහෙම නැත්නම් මොනම හරි තමන් ගන්න බෙහෙත් වල ප්‍රතිඵලයක් වෙන්න පුළුවන්. මේ වගේ සමහර හේතු නිසාත් මේක වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද පිටින් විතරක් මොනවත් ගෑවට මදි. ඒ වගේ ප්‍රශ්න තියන අය කොහොමත් වෛද්‍යවරයෙක් හම්බ වෙන්නත් ඕනේ. ඉතින් ඔයගොල්ලෝ මේ දේවල් මග අරගන්න කරන්න පුළුවන් ලේසිම දේ තමයි මුහුණ සහ ශරීරයේ හැම ස්ක්‍රබ් කරන එක. ඒ කියන්නේ මරුණු හැම අපි ක්‍රමානුකූලව අයින් කරන්න ඕනේ. ඊට අමතරව ශරීරයටත් සතියකට සැරයක් වගේ බොඩි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. මුහුණ පිරිසිදු කරන්න ඕගොල්ලන්ට ඇක්ටිවේටඩ් charcoal අඩංගු cleansers වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව niacinamide එතකොට retinols වගේ සීරම්ස් පාවිච්චි කරන එකෙන් ඕගොල්ලන්ට මේ පැල්ලම් මග අර ගන්නත් පුළුවන්. බාහිරින් මොනවා ගෑවත් ඊට වැඩි හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. ඕගොල්ලෝ ඇඟ ඇතුළට හොඳ පෝෂණයක් ලැබලා දෙනවා නේ. ඒ කියන්නේ විටමින් C බහුල khනිජ ලවණ අඩංගු එළවලු පළතුරු කන්න සහ ඕගොල්ලන්ට සප්ලිමන්ට් එකක් විදිහට විටමින් C ගන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳට වතුර බොන්න ඕනේ. දවසට ලීටර්ස් 2.5ක්වත් වතුර බොන්නත් මතක තියාගන්න. ඉතින් අපි මේ දේවල් කරන්න පටන් අරගෙන ඔයාලට සතියෙන් දෙකෙන් වගේ ප්‍රතිඵල ලබන්න ටිකක් අමාරුයි. ඉතින් මාසයක්වත් අවම ගත වෙනවා හොඳ ප්‍රතිඵලයක් ගන්න ඔයගොල්ලෝගේ හැම යථා තත්ත්වයටපත් වෙන්න. ඉතින් ඒ නිසා හදිස්සි වෙන්න එපා, ඉක්මන් වෙන්න එපා. මේ දේවල් ඉවසීමෙන් මාසයක්වත් අඩුම තරමේ කරගෙන යන්න. එතකොට ඔයගොල්ලොන්ට ප්‍රතිඵල බලන්න පුළුවන්. ඊළඟට ගොඩක් දෙනෙක්ට තිබුණ තවත් ප්‍රශ්නයක් තමයි කොණ්ඩේ යන එක. ඉතින් ඒකට නම් ලොකුම හේතුවක් තමයි පෝෂණීය ආහාර ඇඟට ලැබෙන්නේ නැති එක. ඒ කියන්නේ මොනවාද? යකඩ, කොපර්, ප්‍රෝටීන්, සින්ක් වගේ දේවල් අඩංගු ආහාර ගන්න. මැල්ලුම් කන්න කියන්නේ ඒ වගේ හොඳට ඇඟට පෝෂදායී ආහාර වේලක් ගන්න. එහෙම කරන්න අමාරුයි නම් සප්ලිමන්ට් එකක් හරි ගන්න වෛද්‍යවරයාගේ අනුමැතිය ඇතුව. මේ හිසකෙස් හැලීමටත් ගොඩක් හේතුවක් වෙන්න පුළුවන් ඕගොල්ලෝගේ හෝමෝනල් ඉම්බැලන්ස් එක. තව තයිරොයිඩ් ප්‍රශ්න තියෙනවා නම් එතකොටත් කොණ්ඩේ හැලෙන්න බලනවා. ඉතින් අර කොණ්ඩේ අනේකත් එක්ක අධික ලෙස ඇඟේ බර අඩු වෙනවා නම් හරි වැඩි වෙනවා නම් හරි අනිවාර්යෙන් ඕගොල්ලෝ වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ. තව දෙයක් තමයි
බර්ත් කන්ට්‍රෝල් පිල්ස් ගන්නවා නම් ඔයගොල්ලෝ අන්න ඒකත් එක හේතුවක් වෙන්න පුළුවන්. සහ මේක ඇක්නි තත්ත්ව ඇති කරන්නත් හේතුවක් වෙන්න පුළුවන්. ස්ට්‍රෙස් එක නිසා වෙන්නත් පුළුවන්. ඔයා හෙයාර් ස්ටයිලින් ගොඩක් කරන කෙනෙක් නම් ඒවට පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් නිසා මේක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ක්ලෝරින් තියෙන වතුර පාවිච්චි කරනවා නම් නිතර ඔයාට ඒකත් හේතුවක් වෙන්න පුළුවන් කොණ්ඩේ යන්න. සහ ඔයා මොනවා හරි ලෙඩකට බෙහෙත් ගන්න කෙනෙක් නම් ඒ බෙහෙත් වල බලපෑම නිසා හිසකෙස් හැලීම සිද්ධ වෙන්නත් පුළුවන්. ජානවලිනුත් මේක එන්න පුළුවන්. ඒ කියන්නේ පවුලේ අයටත් ඒ ප්‍රශ්නේ තියෙනවා නම් ඔයාටත් ඒක එන්න තියෙන ඉඩ වැඩි. මම නිතරම කියන දෙයක් තමයි හැම සහ කොණ්ඩේ තද උණු වතුරෙන් මොන වෙලාවකවත් මොනම හේතුවක් උඩවත් සෝදන්න එපා. දිනපතා ෂැම්පු පාවිච්චි කරන්න එපා. දවසක් කර දවසක් වගේ නාන්න එක පුරුද්දක් විදියට කරන්න. සහ ඔයාගේ කොණ්ඩේ ගොඩක් වියලී නම් එහෙනම් නාන ප්‍රමාණය අඩු කරන්න. දවස් 3කට සැරයක්වත් නාන්න. ඔයිලි කොණ්ඩයක් තියෙනවා නම් දවසක් කර දවසක් වගේ නාන්න බලන්න. දිනපතාම නාන්න ඕනේ කෙනෙක් නම් දවසක් කර දවසක් ෂැම්පු එක පාවිච්චි කරන්නත් මතක තියාගන්න. අනිවාර්යෙන් තෙල් සත්කාරය කරන්නත් මතක තියාගන්න. සතියකට සැරයක් දෙකක්වත් නාන්න පැයකට පැය භාගයකට විතර කලින් හොඳට තෙල් දාලා කොණ්ඩේ මසාජ් කරන්න. මේ මසාජ් කරන විදිහ සහ ඒ තෙල් එකක් හදාගන්න විදිහත් මම වීඩියෝස් වලින් ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඒවා ෆලෝ කරලා බලන්න. බ්ලෝ ඩ්‍රයර්ස් පාවිච්චි කරන එක, අයර්න්ස් පාවිච්චි කරන එක අන්න ඒ වගේ දේවලුත් ලොකු බලපෑමක් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ කොණ්ඩේ හැලෙන්න. ඒ නිසා ඒවා කරන්නම ඕනේ කෙනෙක් නම් අනිවාර්යෙන් හීට් ප්‍රොටෙක්ටර් එකක් ගාලා ඉන්න. මොන හරි ආලේපනයක් ගන්න. ඒ වෙළඳපොලේ ගන්න තියෙනවා. ඉතින් මේ දේවල් අරගෙන ආලේප කරලා හරි විදිහට ඒ දේවල් කරන්න. එතකොට කොණ්ඩේට හානියක් වෙන්නේ නැහැ. ඔයා කොණ්ඩේ කලර් කරපු කෙනෙක් නම්, ස්ට්‍රේට් කරපු කෙනෙක් නම්, රිලැක්ස්, රීබොන්ඩින්, පර්ම් ඒ වගේ ඕනෙම දෙයක් කරලා තියනවා නම් කොණ්ඩේට ඒකට ගැළපෙන ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ෂැම්පූ එක, කන්ඩිෂනර් එක, හෙයාර් මාස්ක් එකක් අනිවාර්යෙන් පාවිච්චි කරන්න. සතියකට සැරයක්වත් වෙළඳපොලෙන් ගත්ත එකක් හරි ගෙදර හදපු එකක් හරි අනිවාර්යෙන්. මොකද ඔයාගේ කොණ්ඩේට ඒ අර කිමිකල් ට්‍රීට්මන්ට්ස් කරලා තියෙන නිසා කොණ්ඩේ හොඳට බලා ගන්න, වග බලා ගන්නත් ඕනේ. ගොඩාක් සුවඳ තියෙන, පාට තියෙන සහ පෙන ගොඩාක් එන මේ ෂැම්පූ ಜಾති, කන්ඩිෂනර් ಜಾති දාන්න එපා කොණ්ඩේට. බේබි ෂැම්පූ එකක් හරි මම දැනට පාවිච්චි කරන්නේ ඩ්‍රීම් රොන් එකේ ඇලෝවේරා ෂැම්පූ එක. ඉතින් ඒගොල්ලෝ මට ස්පොන්සර් කරලා නැහැ මේ වීඩියෝ එකට. දැනට මම ඒක පාවිච්චි කරන්නේ. ඒක ගොඩක් හොඳ ෂැම්පූ එකක්. කන්ඩිෂනර් එකත් ඒකමයි. අර මං කිව්ව විදිහට හෙයාර් මාස්ක් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන් ගෙදරම හෙයාර් මාස්ක්ස්. බිත්තර සුදු මදයක් අරගෙන ඒකට මොනවාද මීපැණි තේ හැන්දක් විතර දාලා, ඔලිව් ඔයිල් තේ හැන්දක් විතර දාලා හොඳට මික්ස් කරලා නාන්න පැය භාගයකට විතර කලින් කොණ්ඩේ සහ හිස් කබලේ හොඳට ගාලා බේබි ෂැම්පූ එකකින් වගේ හොදලා අයින් කරන්න පුළුවන්. ඒක ගොඩාක් පෝෂදායක මාස්ක් එකක්. ඒක ඔයගොල්ලන්ට අනික ලේසියෙන් හදා ගන්නත් පුළුවන්. මේ වගේ දේවල් try කරලා බලන්න. ඊළඟට ගොඩක් දෙනෙක්ට තිබ්බ ප්‍රශ්නේ තමයි මේ පිම්පල් සහ ඇක්නි තත්ත්ව ගැන. ඉතින් මේ පිම්පල් සහ ඇක්නි තත්ත්ව ඉතින් ඒකට බ්ලැක් හෙඩ්ස්, වයිට් හෙඩ්ස් නුත් අයිති වෙනවා. ඉතින් මේවා ඇති වෙන ප්‍රධානම හේතුව තමයි හැමේ අධික ලෙස තෙල් නිෂ්පාදනය වීම. ඒ හැම මතු පිටට තෙල් ගේන ඒ සිදුරේ අපේ මැරුණු හැම හරි එහෙම නැත්නම් කුණු දූවිලි හරි මේකප් හරි මොනවා හරි හිර වෙලා එතන ඊට පස්සේ බැක්ටීරියා ආසාත්මිකතාවයක් ඇති වෙලා තමයි ඔය පිම්පල්ස්, ඇක්නි තත්ත්ව ඇති වෙන්නේ. ඉතින් ඒ නිසා තමයි හැමෙන් තෙල් හරියාකාරව ඉවත් කරනවා නම් හැමේ අර සිදුරු බ්ලොක් වෙන්නේ නැති වෙන්න, ක්ලොග් වෙන්නේ නැති වෙන්න හොඳට හැමේ මැරුණු හැම සහ මේකප් හොඳින් ඉවත් වෙනවා නම් මේ දේවල් අපිට වළක්වා ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ දවස්වල මාස්ක් එක නිසාත් ගොඩක් වෙලාවට ගොඩක් අයට මේ මූණේ බිබිලි වගේ ඇති වෙන්න බලනවා. මාස්ක් එකක් නිතර අඳින කෙනෙක්ට ඒ මොනවාද කරන්න ඕන දේවල් කියලා මම වෙනම වීඩියෝ එකකුත් කරලා තියෙනවා. මූලිකම දේ තමයි හැමේ ඇති වෙන මේ තෙල් හැමෙන් අයින් කරන්න ඕනේ. ඒකට හොඳ ක්ලෙන්සර් එකක් පාවිච්චි කරන්න. උදේ නැගිට ගමන් සහ රාත්‍රී නිින්දට යන්න කලින් අනිවාර්යෙන් ස්ක්‍රබ් එකක් හරි එක්ස්ෆෝලියේටර් එකක් හරි පාවිච්චි කරලා හැමේ මැරුණු හැම අයින් කරන්නත් මතක තියාගන්න ඕනේ අනිවාර්යෙන්. තවත් විශේෂම දෙයක් තමයි ඔයා මොනවම හරි ප්‍රොඩක්ට් එකක් හැමට ගන්නකොට තමන්ගේ හැමට ගැලපෙන්න මේ දේවල් තෝරගන්නත් ඕනේ. එහෙම නැති වුණොත් ආයෙත් අර ප්‍රශ්න ඇති වෙන්න බලනවා. ඉතින් තමන්ගේ හැමේ වර්ගය මොකක්ද කියලා දැනගන්න විදිහත් මම කලින් වීඩියෝස් වල කරලා තියෙනවා. අපි හැමට ඕනේ කරන තෙතමනේ පිටින් ලබා දෙනවා නම් ඔන්න තෙල් නිපද වෙන එක අඩුයි. ඒ නිසා තමයි මම මොයිස්චරයිසර් එකක් පාවිච්චි කරන්න කියන්නේ හැමදාම. ඉතින් ඕගොල්ලෝ හොඳ මොයිස්චරයිසර් එකක් ගන්න ඕනේ. ඇලෝජෙල් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බේසික් මොයිස්චරයිසර් එකකට යන්න පුළුවන් නම් තවත් හොඳයි. ගොඩක් සුවඳ නැති, ඔයිල් වර්ග නැති හොඳ මොයිස්චරයිසර් එකක් ගන්න අනිවාර්යෙන් ඒක කරන්නම ඕනේ දෙයක්. හොඳට වතුර බොන්න. ඒකත් ලොකු රුකුලක් වෙනවා මේ දේවල් මගහැර ගන්න. සහ අවුවට යන්න එපා වැඩියේ. යන්නම වෙනවා නම් කුඩයක් පාවිච්චි කරන්න, සන් ප්‍රොටෙක්ෂන් එකක් ගන්න.
සහ ඊට පස්සේ ඔයගොල්ලන්ට මේකප් දාන එක අවම කරන්න දාන්න ඕනේ නම් ඒ දේවල් හරි විදිහට හැමෙන් අයින් කරන්නත් වග බලා ගන්න. තව දෙයක් තමයි අනවශ්‍ය විදිහට මූණ අත ගන්න හදන්න එපා. අතේ තියෙන බැක්ටීරියා මූණේ ගෑවුනාම ඊට පස්සේ ඇක්නි තත්ත්ව වැඩි වෙන්න බලනවා. එහෙම නැත්නම් නැති ඇක්නි ඇති වෙන්න බලනවා. සහ pimples, blackheads, whiteheads තියෙනකොට ඇඟිලි වලින් අයින් කරන්න හදන්න එපා. එතකොට කැලල් නැති වෙන්න බලනවා. සමහර විට මූණේ වලවල් හැදෙන්න බලනවා. ඒ නිසා අනිවාර්යෙන් මූණ අනවශ්‍ය විදිහට අත ගන්න යන්න එපා. ඉතින් pimples වලට කරන්න පුළුවන් home remedies මම ගොඩාක් කලින් වීඩියෝ එකක කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ලේසියෙන්ම කරන්න පුළුවන් මී පැණි තේ හැන්දකට විතර කුරුඳු කුඩු පොඩ්ඩක් මික්ස් කරලා ඒක මූණේ ගාලා විනාඩි 20කින් විතර සෝදලා අයින් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ එකක් try කරලා බලන්න. තව ඔයගොල්ලන්ට පෝෂදායී ආහාර ගන්න ඕනේ. ඒක හැමදාම කියන දෙයක්. සහ fish oil එකක් පාවිච්චි කරන්න පටන් ගන්න. ඒකත් ලොකු උරුකුලක් වෙනවා මේ දේවල් මගේ අරගන්න. ඊළඟට ගොඩක් දෙනෙට තිබ්බ ප්‍රශ්නේ තමයි dry skin එක. ඒ කියන්නේ වියලි හම. ඉතින් මේ වියලි හම ඇති වෙන්න ලොකුම හේතුවක් තමයි කාලගුණය, දේශගුණය සහ ඔයගොල්ලෝගේ ඇඟට ලැබෙන වතුර ප්‍රමාණය අඩු වුණාමත් ඒ දේ වෙන්න පුළුවන්. සහ වයසත් එක්ක ගොඩක් වෙලාවට වයසට යනකොටත් හම ගොඩාක් වියලි වෙන්න බලනවා. ඉතින් එහෙම නැත්නම් ඔයා මොනහරට හරි බෙහෙත් ගන්න කෙනෙක් නම් ඒ බෙහෙත් වල ප්‍රතිඵලයක් විදිහටත් මේ දේවල් වෙන්න පුළුවන්. නිකන් හැම වේලුනහම මේ රැලි වගේ පේන්න ගන්නවා. වයසට වැඩිය වයස පේන්න ගන්නවා. නිකන් හැම හරි තදයි වගේ දැනෙන්න ගන්නවා. ඉක්මනට රතු වෙනවා, කසනවා වගේ ප්‍රශ්න ඇති වෙන්න බලනවා. ඉතින් මේ දේවල් මග අර ගන්න මේකට නම් ඇත්තටම ගොඩක් කල් යන්නේ නැහැ. හැම වියලි තත්ත්වේ නැති කර ගන්නවා කියන එක හරිම පහසුවෙන් කර ගන්න පුළුවන් දෙයක්. අන්න ඕගොල්ලන්ට කරන්න පුළුවන් ප්‍රධානම දෙයක් තමයි හොන්තට වතුර බොන ලීටර්ස් 3ක් 2.5ක්වත් අවම වතුර බොන්න. රස්නේ වතුර නාන එක වහාම නවත්තන්න ඕනේ. මම කලිනුත් කිව්වා ඒක මේකටත් හේතුවක් වෙනවා. මද රස්නේ වතුර විතරක් පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕනේ. සහ විනාඩි 5ක් 10ක් වගේ කාලය ඇතුළත අනිවාර්යෙන් නාලා ඉවර කරන්නත් ඕනේ. ඒ වගේම තමයි ඔයා නාලා ඇඟ පිහදානකොට සාමාන්‍ය ටවල් එකකින් මෙහෙම පැට් ඩ්‍රයි කරන්න. ඒ කියන්නේ මේ විදිහට තෙත මාත්තු කරන්න. ඒකල ලාවට තෙත ගතිය තියෙනකොට තමයි මොයිස්චරයිස් එකක් ගන්නත් ඕනේ. මොයිස්චරයිස් එකක් ගන්න එක හරිම වැදගත්. මොකද ඔයාගේ හැමේ දැන් අර ඒ තෙත ගතිය තියෙනකොට මොයිස්චරයිස් එක ගෑවට පස්සේ හැමේ තෙත ගතිය පිටට යන්නේ නැහැ. ඔයාගේ හැමේ තෙතමනේ රඳා පවත්වන්න මේක ලොකු උදව්වක් කරනවා. ඒ නිසා ගොඩාක් සුවඳ තියෙන මේ මොයිස්චරයිසර්ස් පාවිච්චි කරන්න හදන්න එපා. ඒකෙන් ඕගොල්ලෝගේ හැම තවත් වේලෙන එක තමයි වෙන්නේ. සහ ඇඟට ගන්න මොයිස්චරයිසර් එක වේවා, බොඩි ලෝෂන් එක වේවා, ඒවා මූණට පාවිච්චි කරන්න යන්න එපා. එතකොට මූණේ ලොකු ප්‍රශ්න ගොඩක් ඇති වෙන්න බලනවා. ගොඩක් හොඳ මොයිස්චරයිසර්ස් වෙළඳපොලේ ගන්න තියෙනවා. වැස්ලින් එකේ අර සුදු පාට බෝටල් එකේ තියෙන මොකද්ද ඉන්ටෙන්ස් රිපෙයා මට මතක විදිහට. ඉතින් ඒක ගොඩක් හොඳයි. මමත් පාවිච්චි කරා. මම පෞද්ගලිකව හරි කැමති එකක්. ඒගොල්ලෝ මට ස්පොන්සර් කරලා නැහැ. මේ සහ නිවියා එකේ තියෙනවා. එහෙම නැත්නම් ඇලෝජෙල් එකක් හරි කමක් නැහැ. එහෙම ඒ වගේ මොකක් හරි හොඳ මොයිස්චරයිසර් එකක් අනිවාර්යෙන් හැමදාම පාවිච්චි කරන්න ඕනේ. සහ ඔයගොල්ලන්ට බොඩි ලෝෂන් එකක් නැත්නම් ඒ වෙනුවට හොඳ ඔයිල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ කියන්නේ සුදු පොල් තෙල් හරි, එක්ස්ට්‍රා වර්ජින් ඔලිව් ඔයිල් හරි නාලි ඉවර වෙලා අර එහෙම ඇඟේ තෙත මාත්තු කරලා ඊට පස්සේ අර වගේ පොඩ්ඩක් අරගෙන හොඳට අත්වල කකුල් වල ගන්න. ඒකත් හොඳ මොයිස්චරයිස් එකක් තමයි. දවසට දෙපාරක්වත් ඒක ගන්නත් මතක තියාගන්න. තව දෙයක් තමයි ඔයගොල්ලෝ මේ ඇඟ සෝදනකොට පුළුවන් තරම් pH බැලන්ස් කරපු ඒවා බේබි සෝප් නැත්නම් බබාලව සෝදාන පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් වගේ පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. ඔයගේ හැමේ වියලි ගතිය නම් හරිම පහසුවෙන් නැති කර ගන්න පුළුවන්. දවස් දෙකක් තුනක් යනකොට ඕගොල්ලන්ට තේරෙනවා හැම වෙනස් වෙනවා. එහෙම නැතු ඕගොල්ලෝ මේ මොන දේ කරත් ඕගොල්ලෝගේ හැමේ වියලි ගතිය අයින් වෙන්නේ නැත්නම් ඔයා අනිවාර්යෙන් වෛද්‍යවරයෙක් හම්බෙන්නත් ඕනේ. මොකද ඒකට හේතුව වෙන දෙයක් වෙන්න පුළුවන්. සහ මේ ෆිෂ් ඔයිල් එකක් අර මම කලින් කිව්වා වගේ පාවිච්චි කරන්න පටන් ගන්න. ඒක ලොකු උදව්වක් වෙනවා මේ වියලි ගතිය නැති කරගන්න. ඔය ප්‍රශ්න ටික තමයි ගොඩක් දෙනෙක් අහලා තිබුණේ. ඒ නේද මම මේ හැම දෙයකටම ගොඩාක් විස්තර කියන්න ගියොත් මේ වීඩියෝ එක ගොඩාක් දිග්ගැස්සෙන නිසා මම තවත් වීඩියෝ එකකින් මේ ප්‍රශ්න වලට පිළිතුරු අරගෙන එන්නම්. ඉතින් අර මම කිව්ව ප්‍රශ්න ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් තවත් කරන්න පුළුවන් home remedies වගේ දැනගන්න ඕනේ නම් අර මම කලින් කිව්වා වගේ මගේ channel එකට ගිහින් බලන්න. පරණ වීඩියෝස් ගොඩාක් තියෙනවා මේ සම්බන්ධයෙන් මම කරපු දේවල්. ඉතින් ඔය ටික තමයි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න තිබුණේ. මම හිතනවා ඔයගොල්ලෝ ප්‍රයෝජනයක් ගනී කියලා මේ වීඩියෝ එකෙන්. එහෙනම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. සහ ඔයගොල්ලන්ට මොනම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් Facebook, Instagram හරහා මට මේ ප්‍රශ්න යොමු කරන්න. මොකද Instagram එකේ මට ඒ වෙලෙම උත්තර දෙන්න පුළුවන් ඔයගොල්ලෝ අහන ප්‍රශ්න වලට.
ඉතින් ඒවට යන ලින්ක්ස් නුත් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ටයිටල් එකේ මෙන්න මේ කෙළවරේ පොඩි මෙහෙම V අකුරක් වගේ ලකුණක් තියෙන. එතන එබුවට පස්සේ ඔයගොල්ලන්ට ඒ විස්තර බලා ගන්නත් පුළුවන්. මම මොනවද දාන්නේ විස්තර කියලා. එහෙනම් හිතනවා හැමෝම පරිස්සමට ගෙදරට වෙලා ඇති කියලා. ගොඩක් පරිස්සමින් ඉන්න තවත් වැදගත් වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයගොල්ලෝ ගාවට. ජය වේවා.